පිළිගන්නවා ද ඩාරිස් ඔෆ් ද බියුටි YouTube channel එකට සාදරයෙන්. කාන්තාවකට ලස්සන පිරිවල කියන්නේ ආභරණයක්. ඉතින් අද ද ඩාරිස් ඔෆ් ද බියුටි channel එකෙන් ඕගලන්ට අරගෙන එන්නේ මැදිවියේ මහලුවියේ සිටින ඔබට සුන්දරව ඉන්න උපදෙස් කිහිපයක්. ඔබ මැදිවියේ මහලුවියේ සිටින කාන්තාවක් නම් ඔයාගේ දූ දරුවන් කැමති ඇති අම්මා ලස්සන වෙන එක ගැන ආඩම්බර වෙනවා ඇති. හැබැයි ලස්සන වෙන්න හැඩවෙන්න කියලා අනවශ්‍ය විදියට මේකප් තට්ටුව නම් උලාගෙන ඉන්න උදවිය සමාජයේ අවඥාවට ලක් වෙනවා ඔයාලා දැකලා ඇති. ඉතින් අපි හිතුවා මැදිවියේ මහලුවියේ පසු වෙන ඔයාලට ගැළපෙන මේකප් සඳහා උපදෙස් ටිකක් ලබා දෙන්න. මුලින්ම ඔයා මේකප් එකක් දානවා නම් ඒත් කුමන වෙලාවක පවතින උත්සවයක්ද යන්න විමසා බලන්න ඕනේ. උදේ කාලයේ උත්සවයක් නම් ලයිට් මේකප් එකක්ද, සවස් කාලයේ උත්සවයක් නම් තද වර්ණ වලින් යුතු හෙවි මේකප් එකක්ද සිදු කරන්න පුළුවන්. දෙවනුව උත්සවයේ පැවැත්වෙන ස්ථානය, එලිමහන් ස්ථානයක්ද එහෙමත් නැත්නම් කෘතිම ආලෝක ලැබෙන ස්ථානයක්ද යන්න බව විමසා බලන්න ඕනේ. ඉන් පසුව උත්සවයේ සාමාන්‍ය උත්සවයක්ද උත්කර්ෂවත් අවස්ථාවක් ද යන්න බවත් විමසා බලන්න ඕනේ. වැදගත්ම කාරණය තමයි තමන්ගේ වයස. ලාබාලයෝතියක් නම් ඉතාමත් අඩුවෙන් ලාපැහැති මේකප් දාන්න පුළුවන්. එහෙමත් නැත්නම් ළමා පෙනුම නැති වෙලා වයසට වඩා වැඩි වෙනමක් ලැබෙන්න පුළුවන්. තරුණ වයසින්න යුවතියක් නම් තද පැහැ මේකප් සිදු කළාට වරදක් වෙන්නේ නැහැ. නමුත් මැදි වයස පසු කරන අයට හෙවි මේකප් එකක් සුදුසු නැති තරම්. අපි දැකලා තියෙනවා වැඩිහිටි කාන්තාවන් තොල්ලාලේපන ගැල්වීමේදී ඒ උඩින් ලිප් ගෝස් ආලේප කරනවා. හැබැයි ඒ විදිහට ලිප් ගෝස් ආලේප කිරීම වැඩිහිටි කාන්තාවකට සුදුසු නැහැ. ලිප් ලයින් භාවිතා කිරීමේදී වුණත් තද කළු පැහැ වර්ණයෙන් යුතු ලිප් ලයින භාවිතා කිරීම සුදුසු වන්නේ නැහැ. ෆවුන්ඩේෂන් ආලේප කිරීමේදී ඉතා කුඩා ප්‍රමාණයක් ආලේප කරන්න ඕනේ. සමර ඇලි වැටලා තියෙන කෙනෙක් නම් ෆවුන්ඩේෂන් වැඩියෙන් භාවිතා කරොත් රැලිත් කැපිලා පේන්න පුළුවන්. පවුඩර් භාවිතයේදී තවම් වශයෙන් පවුඩර් භාවිතා කරන්න වග බලා ගන්න. මේකප් එකක් කරන්න කලින් මුහුණ හොඳින් සෝදලා තෙතමාත්තු කරලා ඔයා පාවිච්චි කරන මොයිස්චරයිසර් ක්‍රීම් ස්වල්පයක් ආලේප කරන්න. ක්‍රීම් සමට උරා ගන්නකම් විනාඩි 5ක් 10ක් පමණ සිටින්න. ඊට පස්සේ ටිෂ්‍යු කඩදාසියක් අරගෙන වැඩිපුර මොයිස්චරයිසර් ඉවත් කරන්න. ෆවුන්ඩේෂන් ආලේප කිරීමේදී සමේ වර්ණයට ගැලපෙන වර්ණයකින් ෆවුන්ඩේෂන් හා පවුඩර් ආලේප කරන්න ඕනේ. සමට ගැලපෙන වර්ණය තෝරගනිද්දී දීප්තිමත් බවත් හා වයසට වඩා තරුණ පෙනුමක් ලබා ගන්න පුළුවන්. අයිබ්‍රෝ ඇඳීමේදී ඇහිඹමුඩ තදු කළු පැහැයෙන් අයිබ්‍රෝ පෙන්සිල් භාවිතා කරන්න එපා. තනීරකින් ඇහිඹම ඇඳීමත් සුදුසු නැහැ. කඩිරි භාවිතා කරලා තමයි අයිබ්‍රෝ පෙන්සිල් එකෙන් අඳින්න ඕනේ. ලා පැහැ වෙන තරමටම ඇහිඹමට ස්වභාවික පෙනුමක් ලබා ගන්න පුළුවන්. අයි ෂැඩෝ ආලේප කරනකොට හැකි තරම් ස්වභාවික වර්ණ තෝරගන්න උත්සාහ කරන්න. ඇර්ත් කලර්ස් කියන වර්ණ තමයි යූස් කරනවා නම් හොඳ. ඒ වගේම බ්ලෂර් භාවිතා කරද්දිත් ඒවා හයිලයිට් නොවෙන්න ස්වභාවික වර්ණය ලැබෙන ආකාරයට ආලේප කරන්න උත්සාහ කරන්න. ඉතින් මං අද ඔයගලන්ට අරගෙන ආවේ මැදිවියේ කෙනෙක් මහලුවියේ කෙනෙක් මේකප් එකක් දානවා නම් සැලකිලිමත් වෙන්න ඕනේ කාරණා කිහිපයක් ගැන. මේ සම්බන්ධව ඉදිරි වීඩියෝවලදී වැඩිපුර කතා බහ කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගලන්ට කියන්නේ ද ඩයරිස් ඔෆ් ද බියුටි YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න, subscribe කරන්න අමතක කරන්න එපා. ඔයගලන්ට තියෙන ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment කරන්න. තවත් දවසක